patient අපි දන්නවා මෙයා කිසිම response එකක් නැතුව මෙයාගේ heart එක නවත්තර වෙලා මෙයා වැටලා ඉන්නවා. එතකොට මෙයාට දැන් අපි basic life support එක දුන්නා. basic life support එක දීලා අපි මෙයාගේ හදවතේ සහ පිනහල් වල ක්‍රියාකාරීත්වය යම්තාක් දුරට දැන් පවත්වාගෙන යනවා. ඒ අතරෙදී මොකද වෙන්නේ? මේ අපි කතා කරා උදව් ඉල්ලලා ඊට පස්සේ අපිට ආවා ඇම්බියුලන්ස් එකේ ටීම් එකක්. ඒගොල්ලෝ ගාව තියෙනවා. අපි කිව්වා එක අඩෝ පට්ටයි නේ කියලා මතක තියාගන්න කිව්වා. එතකොට ඒගොල්ලෝ ගාව තියෙනවා ඇම්බු බෑග් එකක්, ඩිෆිබ්‍රිලේටර් එකක්, ඔක්සිජන්, ඊට පස්සේ CPR දෙන්න පුළුවන් ට්‍රේනින් ස්ටාෆ් එකක් ඉන්නවා. එතකොට ඒගොල්ලෝගේ ටාගට් එක වෙන්නේ මේ patient ව ට්‍රාන්ස්ෆර් කරන එක කොහෙටද පුළුවන් තරම් ඉක්මනට as soon as possible මොකද්ද ඉන්ෆෝම් කරලා ඒ හොස්පිටල් එකට ළඟම තියෙන හොස්පිටල් එකේ ඉමර්ජන්සි යුනිට් එකට ඒක මතක තියාගන්න කියලා කිව්වා. ඒ විදිහට කෙල්ලෝ පුළුවන් තරම් ඉක්මනට as soon as possible මේගොල්ලෝ නියරස් හොස්පිටල් එකේ ඉමර්ජන්සි යුනිට් එකට මේ patient ට්‍රාන්ස්ෆර් කරන එක තමයි ඒගොල්ලෝගේ ටාගට් එක උනේ. එතකොට මේ patient මේ ට්‍රාන්ස්ෆර් කරන්නේ බේසික් ලයිෆ් සපෝට් එකත් එක්ක තමයි ට්‍රාන්ස්ෆර් කරන්නේ ඇඩ්වාන්ස් ලයිෆ් සපෝට් එකක් බලාපොරොත්තු වෙන්නේ. එතකොට මෙයාලා මේ patient ට්‍රාන්ස්ෆර් කරන්න කලින් ඒ අදාළ හොස්පිටල් එකට ඉන්ෆෝම් කරනවා. එතකොට අදාළ හොස්පිටල් එකට ඉන්ෆෝම් කරපුවාම ඒ හොස්පිටල් එකේ ඉමර්ජන්සි යුනිට් එකේ එහෙම නැත්නම් PCU එකේ එහෙම නැත්නම් ICU එකේ කොහොමද ඒගොල්ලෝ ඒකට රෙඩි වෙන්නේ කියලා අපි බලමු. මේ බලන්න මේ ඉන්ෆෝම් කරාට පස්සේ මේගොල්ලෝ රෙඩි වෙන විදිය. ඉස්සරலாம் රෙස්කියු ටීම් එකේ එහෙම නැත්නම් කෝඩ් ෆ්ලෝ දැන් අපේ ප්‍රයිවට් සෙට් එක ගත්තොත් එහෙනම් ප්‍රයිවට් සෙට් එකේ ඉමර්ජන්සි එකක් වෙනවා නම් අපි කෝඩ් ෆ්ලෝ කියලා ටීම් එකක් කියනවා. ඒක කෝඩ් ෆ්ලෝ කියනවා. ටීම් එක මොකද වෙන්නේ? එක යුනිට් එකකින් හැම යුනිට් එකකින්ම නර්ස්ලා දෙන්නෙක් හෝ කවුරු හරි ට්‍රේනින් සෙට් එකක් කියනවා. ඒගොල්ලෝ ගිහිල්ලා මේ ඉමර්ජන්සි හැන්ඩල් කරනවා. ඒකට ප්‍රයිවට් සෙට් එකේ කොහොම වුණාට අපේ ගවර්න්මන්ට් සෙට් එකේ කොහොම වෙන්නේ නැහැ. ඒකට ගවර්න්මන්ට් සෙට් එකේ මොකක් හරි විදිහක ඉමර්ජන්සි එකක් සිදු වුණොත් ඒ අවස්ථාවේදී ඉන්න මෙඩිකල් ස්ටාෆ් එක තමයි ඒ ඉමර්ජන්සි සිටුේෂන් එක හැන්ඩල් කරන්න ඕනේ. ඒකට මෙන්න මේ විදිහට ඉන්ෆෝම් කරාට පස්සේ අපේ රෙස්කියු ටීම් එක අපි දැන් ICU එක නම් ICU ටීම් එක මේකට රෙඩි වෙන්නේ කොහොමද කියලා බලමු. එතකොට ඒගොල්ලෝ මොකද කරන්නේ? මෙන්න මේ ඉමර්ජන්සි ට්‍රොලි එක චෙක් කරලා ඉමර්ජන්සි ට්‍රොලි එක රෙඩි කරගන්නවා. ෆොටෝ ඉමර්ජන්සි ට්‍රොලි එක රෙඩි කරද්දී සාමාන්‍ය රූටින් ICU එකේ ඉමර්ජන්සි ට්‍රොලි එක ඩීලි චෙක් කරනවා. එතකොට ඉමර්ජන්සි එකක් එනවා කියපුවාම ඒ මොහොතේ අනිවාර්යයෙන්ම ඉමර්ජන්සි එක චෙක් කරනවා. ඒ වෙලාවේදී අනිවාර්යයෙන්ම මෙන්න මේ ET ටියුබ් හැම සයිස් එකකින්ම දෙක ගානේ අඩුම තරමේ දෙක ගානේවත් තියෙන්න ඕන. ඊට පස්සේ ඉමර්ජන්සි ඩ්‍රග්ස් තියෙන්න ඕන. ඊට පස්සේ ඒක එපිනෙෆ්‍රින් නොඑපිනෙෆ්‍රින් ඔය විදිහට ඉමර්ජන්සි ඩ්‍රග්ස් තියෙනවා. ඒකට අපි ඒ ඉමර්ජන්සි ඩ්‍රග්ස් ටෙස්ට් කරගන්න ඕන. අනිත් එක තමයි ඇම්බු බෑග්. මේ ARV කියන ඒවායිම අපේ ඉමර්ජන්සි ට්‍රොලියම තියෙන මෙඩිකල් ඩිවයිස්. එතකොට ඇම්බු බෑග් එක ඒ කියලා මතක තියාගන්න. ඇම්බු බෑග් එක ARV ඒ දේවල් අවශ්‍ය කරනවා. ඊට පස්සේ ඩිෆිබ්‍රිලේටර්, පස්සේ යංක සක්ෂන් එක. ඒ කියන්නේ අපිට ARV එක පේටන්ට්ස් එක ලබා ගන්න ඕන නම් සික්‍රීෂන් තිබුණොත් අයින් කරන්න වෙනවා. ඒකට අනිවාර්යයෙන්ම මෙන්න මේ යංක සක්ෂන් ඇපරේටස් තියෙනවනේ. ඊට පස්සේ ෆ්ලුයිඩ්ස් ගත්තාම අපි දන්නවා නෝමල් සේලයින් තියෙනවා, ඩෙක්ස්ට්‍රෝස් තියෙනවා, ඩෙක්ස්ට්‍රාන් තියෙනවා, ඇල්බුමින් වගේ ඒවාත් අපි මේ ෆ්ලුයිඩ්ස් එකෙන් තමයි ගන්න. එතකොට ඇත්තටම අපි රිසස්ටේට් කරනවා නම් ගොඩක් වෙලාවට මේ රින්ග් ඉලෙක්ට්‍රේට් තමයි අපි අයිඩියල් ෆ්ලුයිඩ් එක විදිහට ගන්න. එතකොට ඔක්සිජන් තියෙනවා. මෙන්න මේ දේවල් සම්පූර්ණයෙන්ම ලෑස්ති කරගන්නවා. ඔයාලට පුළුවන් රෙඩි ෆෝ කියලා මතක තියාගන්න මේ නියුමොනික් එක යටතේ. මෙන්න මේ දේවල් ටික ලෑස්ති කරගෙන අපි රෙඩි වෙනවා. ICU ටීම් එක රෙඩි වෙනවා. මෙන්න මේ දේවල් වලට. මොකද්ද? ඉන්ටෙන්සිව් කියලා මතක තියාගන්න. අයි කියන්නේ ඉන්ෆෝම් කරනවා. ඉන්ෆෝම් කරන්නේ කාටද? ඉන්ටෙන්සිවිස්ට්. ඉන්ටෙන්සිවිස්ට් කියන්නේ ඔයගොල්ලන්ගේ ICU එකේ බාරව ඉන්න කන්සල්ටන්ට් සහෝ වැඩ. ගොඩක් වෙලාවට එයා ඇනස්තෙටික්ස් කෙනෙක් වෙන්න පුළුවන්. මැඩම් කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම ඉන්ටෙන්සිවිස්ට් කෙනෙක් නැත්නම් සමහරවිට ඔයගොල්ලෝගේ හොස්පිටල් එකේ ඉන්න VP සර් කෙනෙක් හරි මැඩම් කෙනෙක් හරි වෙන්න පුළුවන්. එයාලව ඉන්ෆෝම් කරන්න ඕන. ඒක මෙඩිකල් ඔෆිසර් හරහා අපි එයාව දැනුවත් කරලා පස්සේ එයා දැනුවත් කරනවා. ඒ වගේම තමයි දැන් මේ ඉන්න patient සමහර වෙලාවට කොහේ හරි සෙල්ලම් කර ඉන්නකොට සර්පේ දෂ්ට කරලා වැටිච්ච ළමයෙක් වෙන්න පුළුවන්. නැත්නම් වැඩ කරන තැනක කරන්ට් වැදිච්ච කෙනෙක් වෙන්න පුළුවන්. එතකොට ඒ එන කෙනාගේ පවුල දැනුවත් කරනවා. ඒ කියන්නේ ගෙදර ෆැමිලි දැනුවත් කරන්න අපි රෙඩි වෙන්න ඕනේ. ඒ වගේම තමයි ඔය එන කෙනා පාරක වැටලා හිටපු කෙනෙක් නම් කිසි කෙනෙක් දන්නේ නැති කෙනෙක් නම් අපි එයාව මේ පොලිස් පෝස්ට් එකට පොලිසිය දැනුවත් කරන්න අපි රෙඩි වෙලා ඉන්න ඕනේ. එතකොට මෙන්න මේ විදිහට අපි ඉන්ෆෝම් කියලා කිව්වේ අන්න ඒ දේ. ඒ වගේම අපි දැන්
hospital setup එක ගත්තොත් අපි evening in charge ඉන්නවා night in charge ඉන්නවා night එක නම් night in charge අපි inform කරන්න ඕන evening නම් evening in charge inform කරන්න ඒ වෙලාවේ hospital එකේ ඉන්න in charge අපි inform කරන්න ඕන මෙන්න මේ විදිහට අපිට දැන් emergency admission එකක් එනවා කියලා ඊට පස්සේ අපි note down කරන්න ඕන දැන් මේ patient අපි ලබා ගත්තට පස්සේ සිදුවන සියලුම ක්‍රියාවලියන් අපි legal documentation යටතේ අපි document කරන්න ඕනේ. එතකොට ඒකට තමයි මේ note down කියලා කිව්වේ. එතකොට මේ patient එනකන් ඉන්නේ නැහැ අපි. ඒක කලින් අපි ready වෙන්න ඕනේ. එතකොට nursing note හදා ගන්න ඕන. doctors note හදන්න ඕන. ඊට පස්සේ investigation ගත්තාම ඒවා summary කරන්න, ඒවට අදාළ කරන files සහ document අපි හදන්න ඕන. ඊට පස්සේ monitor කරනවා නම් monitor chart, ඊට පස්සේ observation chart ඔන්න ඔය දේවල් අපි කලින්ම ready කරගන්න ඕන. ඒක තමයි මේ note down කියලා මම සඳහන් කරලා තියෙන්නේ. ඊට පස්සේ කැතියට දැන් එන patient ගොඩාක් වෙලාවට දැන් cardiopulmonary compromise වෙලා. එතකොට heart එක නතර වෙලා තින්නේ. මෙයාගේ CPR දෙන්නේ අනිවාර්යෙන් සමහර වෙලාවට මෙයාගේ kidney එහෙම දැන් south වෙන්නත් පුළුවන්. සමහරට ඒකයි එකක් වගේ වෙන්නත් පුළුවන්. එතකොට එයාගේ input output ගොඩාක් close අපි monitor කරන්න ඕන. එහෙම වුණොත් අපි catheterization කරන්න වෙනවා. එතකොට catheterization කරන්න අපි ready වෙන්න ඕන. ICU team එකේ. ඊට පස්සේ මේ patient අනිවාර්යයෙන්ම දැන් අපි දන්නවා response එකක් නැති නිසා අපි දැන් CPR දෙන්නේ මෙයා අනිවාර්යයෙන්ම ගොඩාක් වෙලාවට intubate කරන්න වෙනවා. අනිවාර්යයෙන් intubate කරන්න වෙනවා. ඒ early intubation එකකට අපි ready වෙන්න ඕන. එතකොට ඒ සඳහා අවශ්‍ය කරන දේවල් තමයි මෙන්න මේ දේවල් basic දේවල් මේ ටික අපි ලෑස්ති කරගෙන තමයි අපි ready වෙලා තියෙන්නේ. මේ විදිහට එක පාරටම හදවත නතර වීමට එහෙම නැත්නම් අකර්මණ්‍ය වීමට ප්‍රධාන හේතුවක් තමයි ටොක්සින්. ඒ කියන්නේ විෂ රසායනික ද්‍රව්‍ය. විෂ රසායනික ද්‍රව්‍ය අවභාවිතය හෝ අධිභාවිතය. උදාහරණයක් විදිහට කෙනෙක් සියදිවි නසා ගැනීමේ අරමුණෙන් යම්කිසි විදිහකට වස පානය කරලා තිබුණොත් අපිට මෙයාගේ ජීවිතය බේර ගන්න නම් විෂ හරණයක් සිද්ධ කරන්න වෙනවා. නමුත් මෙයාගේ GCS අඩුයි, කොන්සස් ලෙවල් එක අඩුයි. මෙයාට ඕරල් රූට් එකෙන් අපිට කිසි දෙයක් දෙන්න බෑ. අපිට ඇක්ටිව් චාකෝල් වගේ දෙයක් දෙන්න සිද්ධ වුණොත් අපිට දෙන්න වෙන්නේ nasogastric tube එකක්, NG tube එකක්. එහෙම නැත්නම් orogastric tube එකක්, OG tube එකක් ආධාරයෙන්. එතකොට අපි NG insertion එකක් සඳහාත් ලෑස්ති වෙන්න ඕන. මේ එන කෙනාගේ කොහොමද අපේ physiology එක කියලා දැනගන්න අපි ගොඩාක් වෙලාවට අපේ investigation කරන්න වෙනවා. එතකොට ඒකට අපිට blood sample collect කරන්න වෙනවා. එතකොට ගොඩාක් වෙලාවට අපි food blood count එක, biochemistry, ඊට පස්සේ PTINR, DT යවන්න පුළුවන්. සමහර වෙලාවට මේකට blood දෙන්න වෙනවා. අන්න ඒ වගේ දේවල් basic investigation ටික අපි මේ වෙලාවේදී කරන්න ඕන. ඒක නිසා ඒකට අවශ්‍ය කරන sample collect කරන්න අවශ්‍ය කරන මේ දේවල් tubes ලෑස්ති කරන දේවල් ඒවා අපි ready කරලා තියාගන්න ඕන. ඊට පස්සේ IV access එකක් අනිවාර්යයෙන්ම මෙයාගේ අපිට ලබා ගන්න වෙනවා. ඒ එන patient ගොඩාක් වෙලාවට IV access එකක් නැහැ. සමහර වෙලාවට blood leak වෙලා bleeding කියන්නේ මොකක් හරි bleed වෙලා තියෙන කෙනෙක් නම් වැටිලා තුවාල වෙලා තියෙන කෙනෙක් නම් bleed වෙලා තියෙනවා නම් යාට අනිවාර්යයෙන්ම අපි fluid දෙන්න වෙනවා. dehydrate වෙලා තියෙනවා නම් අපි fluid දෙන්න වෙනවා. එතකොට මේව hydrate කරන්න වෙනවා. ඒ වගේම මේ sample ගන්නවා නම් අපිට sample ගන්න වෙනවා. එතකොට ওই දේවල් වලට අපි අනිවාර්යයෙන්ම IV access එකක් හදා ගන්න ඕනේ. emergency එකදී අනිවාර්යයෙන්ම අපි ඉස්සෙල්ලාම IV access එකක් හදා ගන්නවා. එතකොට ඒකට අදාළ කරන දේවල් අපි ලෑස්ති කරගෙන තියාගන්න ඕන. මෙයා එන්න කලින්. ඊට පස්සේ මෙයා අපි intubate කරන්න වෙනවා අනිවාර්යයෙන්ම. ඊට පස්සේ ventilator කරන්න වෙනවා. එතකොට intubate කරාට පස්සේ මෙයා ventilator කරන්න ventilator එක ලෑස්ති කරලා තියෙන්න ඕන. එතකොට මෙන්න මේ දේවල් අනිවාර්යයෙන්ම ready කරාට පස්සේ තමයි අපි ICU bed එක ready වෙලා කියලා කියන්නේ. එතකොට මේ ICU bed එක ready වෙන්න නම් මෙන්න මේ සම්පූර්ණ දේවල් ready වෙන්න ඕන. එතකොට bed එකත් එක්ක surrounding එක අපි ready කරගන්නවා. එතකොට මේ O කියන එක යටතේ අපිට ගන්න පුළුවන්. අපි ගන්නවා එයාගේ observation වලට. එතකොට අපිට cardiac monitoring එක ඊට පස්සේ pulse oximetry එක ඔය විදිහට අපි ගන්න සියලුම observation වලට අදාළ කරන ඒ කියන්නේ vital parameters ගන්න පුළුවන් machinery අපි මේකට ගන්න පුළුවන්. එතකොට මේ හැමදේම ready වුණාට පස්සේ තමයි අපි කියන්නේ අපේ ICU bed එක ready කියලා. එතකොට මේක emergency අවස්ථාවේදී අපි පුළුවන් තරම් ඉක්මනට මේ දේවල් ටික ready කරගන්නවා. මම හිතනවා මේක පැහැදිලි වෙන්නේ නැති. අපි බලමු. මේක තමයි මේ ICU එකේ inform කරාට පස්සේ ICU එකට patient කෙනෙක් එනවා කියලා inform කරාට පස්සේ ICU එක ඇතුළේදී ඒගොල්ලෝ කලින් prepare වෙන විදිහ. ඒ කියන්නේ මෙන්න මේ දේවල් මතක තියාගන්න පුළුවන්. ready for
ඉන්ටෙන්සිව් කියලා. දැන් මේ අපේ patient ඉන්නේ basic life support එකක් එක්ක advanced life support එකක් බලාපොරොත්තු වෙන්නේ. ඒකට basic life support එකේදී අපි කිව්වා අපි CPR දෙන්න ඕනේ කියලා. CPR එක දෙන්නේ CPR දෙන්නේ මම ආයි පාරක් මතක් කරන්නම්. අපේ මේ ස්ටර්නම් එක අපි හරියටම දෙකට බෙදනවා. දෙකට බෙදලා ඉවරලා මේ යට කොටසේ හරි මැදට තමයි අපි මෙන්න මේ විදිහට අත් දෙක එකට ඉන්ටර්ලොක් කරගෙන ඉවරලා CPR දෙන්නේ. එතකොට ඔය දෙන එක සාමාන්‍යයෙන් අපි මෙහෙම පපුව තද කරලා පපුව තෙරපුම් දෙන්න ඕනේ. අඟල් දෙකක් විතර. ඒ කියන්නේ සෙන්ටිමීටර් 5ක් විතර ඝනකම් වෙන විදිහට අපි පපුව තෙරපුම ලබා දෙනවා. පපුව තෙරපුම් 30කට කෘත්‍රිම ශෝෂණ වාර දෙකක් දෙනවා. එතකොට මේ කරන ක්‍රියාවලිය අපි සාමාන්‍යයෙන් විනාඩියකට 100ත් 120ක් විතර රේට් එකකින් තමයි සිද්ධ කරන්නේ. ඒ අතරේ ඒ විදිහට තමයි මේ patient අපිට මේ ඇම්බියුලන්ස් එකේ ඉඳලා හොස්පිටල් එකට එන්නේ. අපි බලමු ඊට පස්සේ කොහොමද මෙයාගේ ඇඩ්වාන්ස් ලයිෆ් සපෝට් එක සිද්ධ කරන්නේ කියලා.